සුබ දවසක් හැමෝටම. ඉතින් මගේ පහුගිය විසිතුරු පැල සීරියල් එකට පැල ගනපු හැමෝටම ගොඩක් ස්තුතියි. ලයික් කරපු, කමෙන්ට් කරපු, සබ්ස්ක්‍රයිබ් කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් අද ඉන්ඩෝර් ප්ලාන්ට් සේල් එකක් තියෙන්නේ. මේ මගේ පළවෙනි ප්ලාන්ට් එක අංක 1 කැලතියා වර්ගයක් මේක. ඒක රුපියල් 250කට දෙන්න පුළුවන්. මේ අංක 2 රෝස පාට සිංගෝනියම් එක හොඳට වැඩෙන උස පැලයක් තියෙන්නේ, කට් කරගන්න පුළුවන්. ඒක දෙනවා රුපියල් 150කට. මේ අංක 3 ඒක සිංගෝනියම් එකක්. මේ කොළවල ලා පාට රෝස පාටක් වැටෙනවා ඒකේ. කොළ පාටයි රෝස පාටයි මික්ස් වෙච්ච එකක් ඒක. ලොකු ගහක් තියෙන්නේ. කට් මුල් ඇවිත් තියෙනවා. කට් කරගන්නත් පුළුවන්. ඒක දෙනවා රුපියල් 250කට. මේ අංක 4, අංක 4න් තියෙන්නේ සිංගෝනියම් එකක්. මේක මං කලින් සේල් එකක් දැම්මා. ඒකේ මේ වගේ පැකට් එකක මේ වගේ හොඳින් වැඩුණු පැලයක් දෙනවා රුපියල් 200කට. මේ අංක 5 කැලතියා එකක් තියෙන්නේ. ඒකේ මේ වගේ ප්ලාන්ට් එකක්, මේ වගේ එකක් දෙනවා රුපියල් 150කට. මේ අංක 6 සැන්සෙවීරියා එකක් තියෙන්නේ. ඒක ලොකු ප්ලාන්ට් එකක් තියෙන්නේ. ඒක දෙනවා රුපියල් 350කට. මේ අංක 7 සැන්සෙවීරියා එක. ඒක උස යන්නේ නැහැ, ගොඩක් පඳුරු දාන එකක්. ලොකු ප්ලාන්ට් එකක් මේ තියෙන්නේ. ඒක දෙනවා රුපියල් 150කට. මේ අංක 8 ඒක ලස්සන කැලතියා එකක්. මේ වගේ මැදින් ලයින් එකක් ගිහින් තියෙනවා. ඒකේ මේ වගේ ලොකු පැල තමයි තියෙන්නේ. මේ වගේ ලොකු පැලයක් දෙනවා රුපියල් 250කට. මේ අංක 9 ලකි ප්ලාන්ට් බුෂ් එකක් තියෙන්නේ. ඒක දෙනවා රුපියල් 250කට. මේ අංක 10 ඒක බෙන්ජමිනා එකක්. ඒ කියන්නේ නුග විශේෂයක්. ඒකේ අතු දෙකක් තියෙනවා. තව මෙහෙම රිකිලි එනවා. ඒක දෙනවා රුපියල් 450කට. අංක 11, අංක 11න් තියෙන්නේ සැන්සෙවීරියා එකක්. මේ කොළ පාට කොලේ තැඹිලි පාට හුරු රතු පාටකින් අවුට්ලයින් එකක් යනවා. මේ ප්ලාන්ට් එක දෙනවා රුපියල් 250කට. මේ අංක 12 හමුලමිනා එකක්. බ්ලැක් එක මේ. ඒකේ මේ ප්ලාන්ට් එක මේ හොඳින් වඩන ප්ලාන්ට් එකක් තියෙන්නේ. ඒකේ මේ ලොකු ගහ දෙනවා රුපියල් 450කට. මේ අංක 13 යෙලෝ පෙලෝ කියන එක. ඒක ගොඩාක් ලොකු ප්ලාන්ට් එකක් තියෙන්නේ. 3-4 පැලකින්ම කට් කරගන්න පුළුවන් පැල හදන කෙනෙකුට නම්. මේක දෙනවා, මේ ලොකු ගහ දෙනවා රුපියල් 250කට. මේ අංක 14 බර්ඩ් නෙක්ස් කියන ප්ලාන්ට් එක. මේක ලස්සනට ලොකුවට හැදෙන ප්ලාන්ට් එකක්. ගොඩක් අය දන්නවා ඇති ඒක. ඒ අංක 14 ඒක දෙනවා මේ වගේ ප්ලාන්ට් එකක් රුපියල් 200කට. මේ අංක 15 ඒක සැන්සෙවීරියා එකක්. ඒ සැන්සෙවීරියා එක දෙනවා රුපියල් 200කට. මේ අංක 16 ඕටම් කියන පිලෝ විශේෂය. ඒකේ මේ ප්ලාන්ට් එක දෙනවා රුපියල් 650කට. මේ අංක 17 හොමලමිනා ග්‍රීන් කලර් එක. ඒක දෙනවා රුපියල් 250කට. මේ අංක 18 කහ පාට සැන්සෙවීරියා එක. ඒක ගොඩක් පඳුරු දාන සැන්සෙවීරියා එකක්. ගෙදරකට ඒක එළියක් එනවා ගොඩක්. ඒකෙන් 18 ඒක දෙනවා රුපියල් 200කට. හොඳින් වැඩුණු ප්ලාන්ට් එකක් මේ තියෙන්නේ. ඒක රුපියල් 200යි. මේ අංක 19 මූන්ලයිට් පිලෝ එක හොඳින් වැඩුණු ගහක් තමයි තියෙන්නේ. ඒක දෙනවා රුපියල් 500කට. මේ අංක 20 හීනි දිගටි පට්ට තියෙන සැන්සෙවීරියා එකක්. ඒ සැන්සෙවීරියා එක ගොඩක් වෙලාට පුංචියට තමයි හැදෙන්නේ. මේක ටිකක් ලොකුවට හැදිලා තියෙනවා. ඒ සැන්සෙවීරියා එකේ මේ පෙන්නන පැලේම දෙනවා රුපියල් 250කට. මේ අංක 21 ඩ්‍රැසීනා ග්‍රාස් එකක් තියෙන්නේ. ඒක හොඳින් වැඩුණු අඩියකටත් වැඩිය උස ග්‍රාස් එකක්. ඒක දෙනවා රුපියල් 250කට. මේකත් ලස්සන පිලෝ එකක්. ඒ අංක 22. ඒක ලොකු ප්ලාන්ට් එකක් තියෙන්නේ. මේ කට්මුල් තියෙනවා. ඒ ප්ලාන්ට් එක දෙනවා රුපියල් 1000කට. මේ ක්‍රොකොඩයිල් ග්‍රීන් පිලෝ එක. ඒකේ මේ ප්ලාන්ට් එක පට්ට හතරක් තියෙනවා. ඒකේ ප්ලාන්ට් එක දෙනවා රුපියල් 300කට. මේ අංක 24 ඒ තියෙන්නේ මේ ක්‍රොකොඩයිල්. පිලෝ එකක්. ඒක රින්ග් ඔෆ් ෆයර් කියන එක. හොඳට වෙරිගේටඩ් වෙච්ච ප්ලාන්ට් එකක් ඒක. ඒක දෙනවා රුපියල් 650කට. ඉතින් අද වීඩියෝ එක නම් කරේ ගොඩාක් කරදර මැද්දේ. ඒ කියන්නේ වැස්සෙන් තමයි කරදර ඇති වුණේ. පැල ටික මිදුලට ඇද්දා, ආපහු ගරාජ් එකට ඇද්දා. එහෙම තමයි ඉතින් වීඩියෝ එක අද කරගන්න පුළුවන් වුණේ. ඉතින් අදත් මගේ මේ සේල් එකෙන් පැල ඕනේ අය ඉන්නවා නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් තියන්න. 070 74 75 222.